හරි, මේ තව ලස්සන කවි පෙළියක් හම්බුණා. මේක ලියලා තියෙන්නේ මහින්ද රොඩ්රිගෝ කියන කවියා. ඉතින් මේකේ මේ දාලා තියෙන්නේ මගේ ලැබීමය කියන මාතෘකාව යටතේ තමයි සින්දු කවිය තියෙන්නේ. අපි බලමු පොඩ්ඩක් කවිය. මෙහෙමයි මේකේ තියෙන්නේ. පෙරුම් පිරුවේ තුටින් අතගෙන ඔබත් සමගින් එකතු වීමය. මතක් කෙරුවත් සතුටු විය හැකි ඔයා සමගින් සිටි සුයාමය. ඒකේ හරි ලස්සන තේරුමක් තමයි එතන තියෙන්නේ. මදක් දුර ගොස් ඔයා බැසගත් බිඳුණු නැව තව පාවෙනාමය. අයිතිකරුවෙක් දැන් නොමැති මුත් පිදූ සෙනෙහස තව එසේමය. මේක ඇතුලේ කතාවක් කියවෙනවා ලස්සන. ඒක ඔයගොල්ලෝ තේරුම් ගන්න මට මේක කියා දෙන්න තේරෙන්නේ නෑ. මේ ඉතුරු ටික බලන්නකෝ. සතුරු කඳවුරු යොදා බර අවි කළේ කුඹ ගස බිම හෙළීමය. හමන් ආවේ ඒ කුණාටුව කිසිම සරණක් නැති වෙලේමය. සොරෙන් ඔබ ගොස් තිබුණු ඔරුවෙන් තවම මම නම් එම නැවේමය. ඔයා ගොඩ නම් එයම මට ඇති සිතා ගමි මෙය මගේ ලැබීමය. මහින්ද රොඩ්රිගෝ කවියගේ ලස්සන කවියක්. ඔයගොල්ලෝ රස විඳලා බලන්න..